දැන් මම හිතුවේ දෙයක් තමයි ඉස්සෙල්ලම මේ තියෙන බටහිරින්දයක උදේ සංචාරය 20යි 20යි එක් දින තරඟ ටිකයි මම හිතනවා ඒක හරි ඉම්පෝර්ටන්ට් ඕෂ්නීය බෝල්ඩ් කිරිසාරින් පිරි මිස්ටර් බෝල්ඩ් සෙෂන් දැන් රුපියල් 60කට අපි ලංකාවේ ක්‍රීඩා කරන හැම වෙලේකම මම කැමති අපි දෙන 100ට 100ක් එහා ගිහිල්ලා අපේ ක්‍රීඩකයෝ දෙනවා ඉතින් මම ඒක ගොඩක් වැඩියෙන් බලනවා මේ වෙලාවේ ඉතින් ලොง ටර්ම් එකේ අපි ශ්‍රී ලංකා ඒකේ හොඳට ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ බලනවා මොකද ඒකත් එක්ක අපිට ඉස්සරහට යෝන් ක්‍රීඩකයෝ ඕන වෙනවා. ඉතින් ඒ වුමන අවස්ථාවවලදී ඒ අයටත් අපි ඒ අවස්ථාව දෙන්න පුළුවන් අවස්ථාව බලලා ඉස්සරහට අපි ඒක ගොඩක් බලනවා. මොකද මේ සමහර ක්‍රීඩකයෝ ක්‍රීඩාවෙන් සමුගනිද්දී අපි මේ තැන් වලට කොහොමද ගේන්න ඕනේ කියලා. ඉතින් මේ දෙකම තියෙනවා. හැබැයි විශේෂයෙන් මම ඔළුවේ තියාගෙන ඉන්න එකක් තමයි මේ දැනට මේ ළඟ තියෙන බටහිර දේ කොදෙව් එකත් ශ්‍රී ලංකා එක්ක නවසීලන්ත කණ්ඩායමත් එක්කත් තියෙනවා. ඉතින් මම බලනවා ඒ දෙක පුළුවන් තරම් ඉක්මනට හොඳට පුළුවන් ඒ සංචාර දෙක කරන්න තමයි මම ඉස්සෙල්ලා ප්ලෑන් කරන් ඉන්නේ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.